විසිවන සියවසයේ මහා මොලකරුවෙකු ලෙස සැලකෙන ඇල්බර්ට් අයින්ස්ටයින් කෙටි සංචාරයකට මීට දශක 9කට පමණ පෙර ලංකාවට පැමිණ ඇති බව ඔබ දන්නවාද? ජර්මනියේ උපත ලැබූ මොහු මිය ගියේ ඇමරිකාවේදී. මේ මහා මොලකරු තම ජීවිත කාලය තුළ විවිධ දේශාන්තරවල සංචාරවල යෙදුණහ. 1922 ඔක්තෝබර් අගදී ඔහු සිය බිරිඳ එල්සාත් සමග ලංකාවට පැමිණියේ ජපානයේ දේශන කිරීමට යන අතරතුරකදී. ගුවන් ගමන් නොතිබී ඒ යුගයේ එබඳු සංචාර සඳහා යොදා ගනු ලැබුවේ නැව් ගමන්. ඉදින් බොහෝ නැව් පෙර අපර දෙදිග බලා යද්දී දිනකට හෝ දෙකකට කොළඹ වරායේ නවත්වනවා. අයින්ස්ටයින්ගේ ලංකා ගමනය ගැන වැළලී ගිය තොරතුරු ඉස්මතු කරනු ලැබුවේ ජ්‍යෙෂ්ඨ භෞතික විද්‍යා මහාචාර්ය කීර්ති තෙන්නකෝන් මහතා විසිනි. මෙතුමා මෙරටදීත් ඇමරිකාවේදීත් ඊශ්‍රායලයේ ජෙරුසලමේ අයින්ස්ටයින් ලේඛනාගාරයේදීත් මේ පිළිබඳ ගවේෂණ සිදු කර ඇත. ඇල්බර්ට් අයින්ස්ටයින් සහ එල්සා කොළඹ වරායට ළඟා වූයේ 1922 ඔක්තෝබර් 26 වනදා සවස කිතානෝ මාරු නැමැති නෞකාව මගිනි. ඔවුන් දෙපළට හමු වූ මුල්ම ලාංකිකයා වූයේ අයින්ස්ටයින්ගේ නමට ලැබී තිබූ ටෙලිග්‍රෑමය රැගෙන ආ සිහින් සුදුවන් රවුලක් සහිත පුද්ගලයෙකි. සමහර විට මොහු වරාය සේවකයෙකු හෝ නැව් සමාගම් සේවකයෙකු විය හැකියි. තම කාර්ය ඉටුකොට එයට අදාළ ටිප් එක ඉල්ලා සිටි බවත් මේ මිනිසා ගැන කනගාටුවක් ඇති වූ බවත් අයින්ස්ටයින් තම දිනපොතේ සඳහන් කර තිබෙනවා. අයින්ස්ටයින් යුවළ කොළඹ දෙදිනක් ගත කළහ. ඔවුන් ඔක්තෝබර් 27 වනදා නගර සංචාරයකට නැවෙන් එළියට ආ විට ඒ සඳහා තිබුණ එකම ප්‍රවාහන ක්‍රමය වූයේ රික්ෂෝවයි. තවත් මිනිසෙකු ඇදගෙන යන වාහනයකට අයින්ස්ටයින් කැමති වූයේ නැහැ. රුපියල් 2 යනුවෙන් ഘോഷා කරමින් ජැටියාවට පොරකන රික්ෂෝ කරුවන් දුටු අයින්ස්ටයින් විමතියට පත්විය. එවිට නැව් නිලධාරියා කියා සිටියේ ඔබ දැන් ඉන්න පෙරදිග රටක එහි යථාර්ථයට මුහුණ දෙන්න කියාය. වෙනත් විකල්පයක් නොමැති නිසා ඔවුන් රික්ෂෝවල නැගී වීදි සංචාරයට ගොස් තිබෙනවා. එදින ඔහු තම දිනපොතේ ලාංකික රික්ෂෝකරුවන්ගේ සිරුර ඉතා කුඩා බවත් යෝධ සවියක් ඇති බවත් සඳහන් කර තිබෙනවා. කොළඹ නගරයේ හින්දු සහ බෞද්ධ පන්සල් තමන් නැරඹූ බවට ඔහු සඳහන් කර ඇති අතර බොහෝ විට කැලණි පන්සලට ගොස් ඇති බවට තෙන්නකෝන් මහතා අනුමාන කර සිටිනවා. තමා දුටු ලාංකිකයන් ගැන අයින්ස්ටයින් මෙසේ කියනවා. ඔවුන් සිරුරෙන් ඉතා කුඩා වුවත් සවිමත්, මුහුණු පියකරු සහ ඉවසිලිමත් පෙනුමකින් යුක්ත බවත්, දරුණු හෝ ප්‍රචණ්ඩ බවක් පෙනෙන්නට නැති බවත්, කලබලකාරී නොවී සැහැල්ලුවෙන් දිවි ගත කරන බවත් ඔහු තවදුරටත් සඳහන් කර තිබිණි. කොළඹ ප්‍රදේශ කිහිපයකට ඉතා කෙටි සංචාරයකින් පසුව අයින්ස්ටයින් ලාංකිකයා ගැන කළ නිරීක්ෂණ එතරම් නිවැරදි නොවන බවයි තෙන්නකෝන් මහතා ප්‍රකාශ කර සිටින්නේ. දෙදිනක කෙටි නතරවීමකින් පසු කිතානෝ මාරු නැව යළිත් ගමන ආරම්භ කළහ. ඔක්තෝබර් 29 වනදා මධ්‍යහනයේ කොළඹ වරායෙන් පිටත්ව යද්දී අයින්ස්ටයින් දිනපොතේ ලිව්වේ ලංකාව ගස්වැල් වලට නම් පාරාදීසයක්, එහෙත් එහි වැසියන්නන් ගෙවන්නේ දුක්බර දිවියක් කියාය. තවත් වටිනා වීඩියෝවකින් හමුවෙමු.